ආයිබෝන් යාළුවනේ ඔයාලා හැම කෙනෙක්ම හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් ගොඩක් දවස් පස්සේ තමයි අද මේ වීඩියෝ එකක් දාන්නේ. මගේ channel එක ස්ට්‍රයික් එකක් වැඩිලා තිබ්බේ සති දෙකකට විතර. ඉතින් අද කතා කරන්නේ මම හිතුවා ඔයාලට මම දන්නේ දේ ඔයාලට තව කෙනෙක්ට වැඩගත් වෙන්න පුළුවන් විදිහට තමයි අද මේ වීඩියෝ එක මම ඇත්තටම කරන්න බලාපොරොත්තු වෙන්න. උදාහරණයක් විදිහට ඔයාලට Fiverr කරන්න දැන් මගේ channel එකේ මම සල්ලි withdraw කරන විදිය, ඒ වගේම Corel Draw වීඩියෝ, ඒ වගේම Illustrator වීඩියෝ, ඒ වගේ වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා. ඒ වගේම Fiverr එක ගැනත් මම පොඩි ඉංගී දීලා තියෙනවා. මම withdraw කරපු විදිය ඒ හැම දෙයක්ම මම කරලා තියෙනවා. ඉතින් මම හිතුවා ගොඩක් අය මට WhatsApp එකේ WhatsApp එකේ ඒ වගේම Facebook එකේ ගොඩ දෙනෙක් මට මෙසේජ් දානවා අයියේ කොහොමද Fiverr එක ඕඩර් ගන්නෙ මම පුළුවන් විදියට හැමෝටම මට උදව් කරන්න බෑ මම පුළුවන් අයට විනාඩි 30 කෝල් කරලා ඒ කියන්නේ කෝල් කරලා එහෙම නැත්නම් මම ක්ලාස් කරන ටීම් එකට පවා ගෙනල්ලා මම එයාලට වෙනමම කියලා දෙනවා. ඉතින් මම ඉතින් කල්පනා කරා ඒ විදියට මට එක එකනට කරනවට වැඩිය මම සති දෙකකට එකපාරක් එක දවසක් මම Fiverr එක කරන්න. උදාහරණයක් විදියට ඔයාලට හැකියාවක් තියාගෙන ඉන්නවා නම් උදාහරණයක් විදියට ඔයාලට graphic designing මේවා Fiverr එක වැඩ කරන්න. ඉතින් graphic designing මේවා web designing මේවා ඕනම design එකක් ඔයාලට ඕනම skill එකක් හැකියාවක් තියෙනවා නම් විතරක් මේක වැඩගත් වෙයි කියලා මම හිතනවා. මොකද මම ඒ විදියට කියලා දීලා ගොඩ ගියපු අයත් ඉන්නවා. ඉතින් ගොඩ ගිහිල්ලා පස්සේ මාව මතකවත් නැති අයත් ඉන්නවා. ඒක ප්‍රශ්නයක් නෑ. level 2 sellers ඉන්නවා. ඉතින් මම කල්පනා කරා ඉතින් මම දන්නේ දේ ඔයාලට කියලා දෙන්න. ඉතින් ඒ නිසා මේ කෝස් එක සති දෙකකට තමයි සිකුරාට තමයි මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. සෙනසුරාදා ඉරිදා සඳුදා ඒ දවස් තුන මට graphic design class එකක් ඔයාලා දන්නවා ඇති. ඒක යන හින්දා සිකුරාදට මම දානවා Fiverr කරන්න හිතන් ඉන්නවා නම් ඒ කියන්නේ හිත ඔයාලට skill එකක් තියෙනවා මට order එන්න ඔයා දැනටමත් පටන් අරගෙන තියෙනවා නම් Fiverr එක කරන්න ඔයාලට order එන්නේ නැහැ හැබැයි ඔයාලට skill එකක් තියෙනවා. ඉතින් මම කැමතියි ඔයාලට උදව් කරන්න මම දන්න දේ හැමදේම කියලා දෙන්න. ඒ වගේම ඔයාලට පේනවා ඉතින් dishon online class එක මම ගොඩක් එතන post දානවා. ඉතින් මම mainly මෙතන කියලා දෙන්නේ ඒ හැම දෙයක්ම තමයි මෙතන එකින් එකට මම කියලා තින්නේ. පළවෙනියටම Fiverr account එකක් හදන විදිය gig එක දාලා කොහොමද order ගන්න ඒක කොහොමද SEO වෙන්නේ ඊට පස්සේ order ගන්න මොනවද කරන්න ඕනේ buy request එකක් දාන්නේ කොහොමද order එක delivery කරන්නේ කොහොමද buyer කෙනෙක් ඒ කියන්නේ buyer කෙනෙක්ට කොහොමද Fiverr එකෙන් එළියට ගන්න ඊට පස්සේ ගොඩක්ම වැදගත්ම දේ තමයි brand එකක් හදන විදිය ඒ පවා ඒ හැම දෙයක්ම මගේ අත්දැකීම් එක්ක මම ඔයාලට කියලා දෙන්න සූදානම්. මට WhatsApp එකේ contact කරන්න. ඒ වගේම නැත්නම් මම Facebook එකෙත් ඉන්නවා. මට contact කරන්න පුළුවන්. ඔයාලට skill එකක් තියාගෙන ඔයා නිකන් ඉන්නවා නම් ඔයාලට ඒ කියන්නේ ඔයාලට skill එකක් තියෙනවා මට Fiverr එක order ගන්න තේරෙන්නේ නැහැ. ඉතින් ඒ අයට කැමතියි මම උදව් කරන්න. ඉතින් ඒ අය විතර මට කතා කරන්න. අනිත් අය කතා කරන්න එපා. මොකද ස්කිල් එකක් නැත්තම් ඔයාලට ඕඩර් එකක් ගන්න බෑ. ඇත්තටම මොනවා කරත්. ඉතින් ඒ හින්දා ස්කිල් එකක් තියෙනවා නම් ඔයාලට ඕඩර් එන්නේ නැත්තම් මම දන්න විදියට ඒවට බෙහෙත් තියෙන මංගාව මම දන්න විදියට. ඉතින් මම කැමති ඒ විදියට කියලා දෙන්න. ඉතින් මම හිතනවා ඒ කෝස් එක paid වෙන්න. ඒ කෝස් එක paid වෙන්න කියන්නේ මම ඉස්සරහට කැම්පස් එක යන්න ඉන්න එකට ලොකු වියදමක් යනවා. ඉතින් මම හිතුවා මම දන්න දේ කියලා දීලා ලොකු ගානක් නෙමෙයි 1500ක් තමයි මම ගන්න. ඉතින් ඒ විදියට මාත් එක්ක කෙලින් වැඩ කරන්න පුළුවන් නම් ඔයාලට ස්කිල් එකක් තියෙනවා නම් මම කොච්චර පාරේ කිව්වත් වැඩක් නෑ. ඔයාලට ඌමනාවක් නැත්තම් ඒමත් අනිවාර්යෙන් ඔළුව තියාගන්න. මොකද ඔයා ගුරුවරට සල්ලි දීලා ඒකට රෙජිස්ටර් වෙලා මේ එවිලා තේරුමක් නෑනේ. ඔයාලට වැඩගත් වෙන්නේ නැත්තම් ඔයාලට ඌමනාව තියෙනවා ස්කිල් එකකුත් තියෙනවා ඕඩර් ගන්න දන්නේ නෑ. ඒ වගේම බ්‍රෑන්ඩ් එකක් හදන විදිය ඒ හැම දෙයක්ම I think ගොඩාක් වැඩගත් වෙන දෙයක් තමයි බ්‍රෑන්ඩ් එක හදන විදිය. ඒ වගේම A to Z ඒ විදියට මම ඔයාලට කොහොමද ගොඩ යන විදියටම ඒ මට්ටමකට මම ගෙනියනවා. උදාහරණයක් විදියට online entrepreneurs group එක කෙනෙක් අවුරුදු ගාණක් විතර එයාගේ skill එක හදලා පස්සේ account එක suspend වෙලා ඒක මේ gig එක disable වෙලා ඉතින් ඒ වගේ සිද්ධි තියෙනවා. ඉතින් ඒවට මොකද්ද මුහුණ දෙන්නේ? ඒවට මොකද්ද කරන්න ඕනේ දේවල් ටික ඒ හැම දෙයක්ම දැනටමත් Fiverr කරගෙන යනවා නම් මම හිතනවා මගේ දැනුම ඔයාලට ගොඩක් වැදගත් වේවි කියලා. contact කරන්න WhatsApp එකට ඒ වගේම Facebook එකෙත් ඉන්නවා. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වේ. ඔයාලා දන්න යාළුවන්ටත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න. ඉතින්
අපි Fiverr class එක 22 සිකුරාදා ඊට පස්සේ ආයිත් ඊළඟ සතියේ නෙමෙයි ඊළඟ සතිය තමයි සති දෙකකින් පස්සේ තමයි හැම සිකුරාදා වගේම මම මේ course එක කරගෙන යන්නේ මේ වීඩියෝ එක උදාහරණයක් විදිහට මාසයකින් පස්සේ බැලුවත් මට අනිවාර්යෙන් WhatsApp එකට contact කරන්න. ඒ විදිහට මම ඔයාලට support කරන්න. ඉතින් ඒ විදිහට class එක කැමති කෙනෙක් ඉන්නවා නම් join වෙන්න. ඉතින් එහෙනම් හැමෝටම thank you. මම ඉස්සරහට එක දිගට videos දානවා tech videos. එහෙනම් හැමෝටම ජය වේවා.